කවුද කාලා දින්නේ චූලා? අනිත් අලිම තමයි. කවුද? ඇලි කැඩුනා මොකයි මේ කරනකොට ඇතුලේ රවුම් වෙලාම හරි ඔයා දැන් ෆොටෝ වලට හිටියා දැන් යනවා අනිත් ඇලි ඒවට. අවුරුදු කියලා ආවා. ආමි පොලිසිය බැංකන් ගියේ ඔය සීනි කිරියා ජෝසප් කියලා. ඌවා දිනන රයිෆල්. බලපත්‍ර ලොකු. ඌ රයිෆල් එකත් අරගෙන ෂොට් ගන් එකත් අරගෙන ජිප් එක අරගෙන ආවා. ජිප් එක මට දුන්නා රයියන්ද. රයි ගියා මම ගෙදරට බරුවක් කියලා. අයරත් කියලා මේ එන රබර් වත්තක් තියෙනවා. ඒ ජිප් එකේ වට තුන් කාලා ප්ලේ එකක්. Pamitra